සුබ දවසක් කියලා පිළිගන්නා ඔයාලව අදත් ඔයාලා මේ එකතු වෙන්නේ ටෙක් වේව් LK YouTube channel එකත් එක්ක. අද අපි මේ වීඩියෝ එකෙන් බලමු පොඩි පොඩි ෂෝට් වීඩියෝ කෑලි බලලා ඔයා සල්ලි හොයාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ විදිහට පොඩි ෂෝට් වීඩියෝ බලලා සල්ලි හොයන්නේ කියලා. හරි ගයිස්, ඔයාලා මුලින්ම මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ඇවිල්ලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඩවුන්ලෝඩ් කරලා මේ විදිහට ලොග් වෙලා ඔයා ඇකවුන්ට් එකක් හදාගන්න ඕන. ඉතින් ඔයා සයින් අප් වලට ගිහිල්ලා ඇකවුන්ට් එකක් හදාගන්න ඕන. ඊළඟට ඔයාලා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලට මෙතනින් පේනවා ඇති your feed trending in Sri Lanka food මේ වගේ ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඔයාලට මෙතනින් කැමති එකක් උඩ ක්ලික් කරලා ඔයාලට කැමති වීඩියෝ එකක් බලලා ඔයාලට සල්ලි හොයාගන්න පුළුවන්. ඊට පස්සේ මේ ඔයා යට තියෙන මේ මිනිහෙක් ඉන්න අයිකන් එකට යන්න. ඊළඟට ඔයාලට උඩින් පේන මෙතනින් සෙටින් අයිකන් එක තියෙනවා. ඔයා යන්න මේ සෙටින් අයිකන් එක උඩ එකපාර ටච් කරන්න. හරි, ඊළඟට ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයා මෙතනින් යූසර් නේම් එක, ඔයාගේ නම, ඔයාගේ කන්ට්‍රි එක සහ ඔයා කැමති ලැන්ග්වේජ් එකයි ඔයා මෙතනින් කැමති දේවල් ඔයා කියන්නේ මේක බලන්න කැමති දේවල් මෙතනින් ඇඩ් කරගන්න ඕන. ඔයා මෙතනින් මේ සෙටින් ටික හදාගෙන මෙතන යටින් සේව් දෙන්න. ඊට පස්සේ ඔයා මෙතන යටින් මැදින් බලන්න පුළුවන් අර ප්ලේ කරන අයිකන් එකක් තියෙනවා. ඔයා එතෙන්ට යන්න. එතෙන්ට ගිහිල්ලා ඔයා කැමති කැටගරි එක සිලෙක්ට් කරලා ඔයාට වීඩියෝ බලන්න පුළුවන්. ඔයා මෙතෙන්ට ගිහිල්ලා ඔයා වීඩියෝ එක තෝරගන්න. තෝරගෙන ඔයා වීඩියෝ එක බලනකොට ඔයාට බලන්න පුළුවන් මෙතනින් මෙන්න මේ විදිහට පොයින්ට්ස් ඇඩ් වෙලා යනවා වගේ මෙතන උඩ තියෙන මේකට රවුමක් පිරෙනවා. ඔයාලට පේනවා මගේ දැනට තියෙනවා විසිපහ දශම හතයි කේ. ඊට පස්සේ ඔයාට ඉතින් යටින් බලන්න පුළුවන් එනොස්මන්ට් කරන වගේ අයිකන් එකක් තියෙනවා. ඔයා මෙන්න මේකට එකපාර ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. ඊට පස්සේ බලන්න පුළුවන් මේ විදිහට ගොඩක් ඔප්ෂන් තියෙනවා. ඔයාට මේ විදිහට මේ හැම එකකින්ම කොයින් earn කරගන්න පුළුවන්. මෙතනින් ඔයාට ලේසියෙන් කොයින් earn කරන්න පුළුවන් තමයි ඔයා පොඩ්ඩක් පහළට ගියාට පස්සේ සෝෂල් ඔෆර්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාට ඉතින් තියෙන්නේ Telegram එක, Instagram, YouTube එක මෙයාලා ෆලෝ කරලා කොයින් ලබා ගන්න. මම මෙන්න මේ පළවෙනි එක දෙනවා ෆලෝ කිවි on Instagram කියලා. ඔයා මෙතන යට තියෙනවා මෙන්න මේ earn 2000 කියලා තියෙනවා. ඔයා මෙන්න මේ කොයින් 2000ක් ඔයාට මේකෙන් earn කරගන්න පුළුවන්. ඔයා මේ යට තියෙන earn කියන තැන එක පාර ටච් කරන්න. ඊට පස්සේ ඔයා ඔයාගේ Instagram account එකට ගිහිල්ලා මෙයාලා ෆලෝ කරලා ආයෙ මෙතෙන්ට එන්න. ඊට පස්සේ ඔයාට මෙතනින් බලන්න පුළුවන් කොළ පාටින් ටික් එකක් වැද්දුවා. ඔයා ඊට පස්සේ මේ ක්ලෝස් කරගන්න. ඊට පස්සේ ඔයාට බලන්න පුළුවන් මෙතෙන්ට ගියාම ඔයාට කොයින් 2000ක් ඇඩ් වෙලා තියෙනවා. ඔයාට කලින් බලන්න පුළුවන් මගේ තිබ්බේ විසිපහයි දශම හතයි කේ, දැන් විසිදෙක දශම හතයි කේ තියෙනවා. අපි තව එකක් try කරලා බලමු. මම මේ විදිහට ගිහිල්ලා මෙයාලා Telegram channel එක follow කරනවා. මේ විදිහට Telegram channel එකට join වෙලා ඔයාලා ආයි back වෙලා ඔයාගේ app එකට යන්න. ඔයාලට පේනවා ඔයාලට තවත් කොයින් 2000ක් මෙතනට ඇඩ් වුණා. ඊට පස්සේ ඔයා මේක ක්ලෝස් කරගන්න. දැන් ඔන්න බලාගන්න පුළුවන් ඔයා මෙතනට ගියාට පස්සේ ඔයාගේ ටෝටල් එක විසිහත දශම හතයි එකේ තිබිච්ච එක විසිනමය දශම හතයි එකේ ගානට වැඩි වෙලා තියෙනවා. හරි ගයිස්, ඔයාලට ඊළඟට මේකේ ලින්ක් එක ෂෙයා කරලත් සල්ලි හොයන්න පුළුවන්. ඔයා ඒකට මේ යට තියෙන දෙවෙනිට තියෙන මිනිහෙක්ගේ අයිකන් එක. ඔයා මෙන්න මේ උඩ එකපාර ටච් කරන්න. ඔයාලට පේන ගයිස් මෙතන තියෙනවා එක රෙෆර් එකෙන් ඔයාලට ඔයා ලින්ක් එක එකට ෂෙයා කරලා එයා රෙජිස්ටර් වුණොත් ඔයාලට බිංදුව දශම එකක් ප්‍රමාණයක් හම්බ වෙනවා. ඔයාලට ගන්න තියෙන මෙතන තියෙන මේ ලින්ක් එක කොපි කරලා කට්ටියට ෂෙයා කරලා, ඒ ලින්ක් එකෙන් කට්ටියම රෙජිස්ටර් කරවන්න. එතකොට ඔයාලට බිංදුව දශම එක ගාණක් හම්බ වෙනවා මේ ඇප් එකේ. හරි, අපි දැන් බලමු ඊළඟට කොහොමද මේක විත්ඩ්‍රෝ ගන්න කියලා. ඔයා මේ කොනේම තියෙන මිනිහෙක් පේන අයිකන් එකට යන්න. ඊට පස්සේ මෙතන උඩින් රවුමක් බලන්න පුළුවන් සියයට අටක් වගේ පිරලා තියෙනවා. ඔයා මේ රවුම උඩ එක පාර ටච් කරන්න. ඊට පස්සේ මේ වගේ තැනකට තමයි එන්නේ. ඔයාට පේන ඇති මගේ දැන් බැලන්ස් එක USD බිංදුව දශම බිංදුව දෙකක් තියෙනවා. ඔයාට මේකේ කොයින් 1000කින් ඩොලර් බිංදුව දශම බිංදුව එකක් හොයාගන්න පුළුවන්. ඔයාට මේකේ විත්ඩ්‍රෝ කරගන්න යටින් බලන්න පුළුවන් Payeer, Binance මේ වගේ තවත් ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න ඕන නම් මේකේ අඩුම බැලන්ස් එක ඩොලර් 0.35ක් තියෙන්න ඕන. නැත්නම් ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න බෑ. ඒ කියන්නේ ඔයාලට කොයින් 35,000ක් විතර මේක හොයාගන්න ඕන. නැත්නම් ඔයාලට විත්ඩ්‍රෝ කරන්න වෙන්නේ නෑ. ඔයාලට මෙතනින් බලන්න පුළුවන් කලින් ගත්ත පේමන්ට් ප්‍රූෆ් ඕන එකක් බලන්න පුළුවන්. එහෙනම් මම මේ ඇප් එකෙත් විත්ඩ්‍රෝ එකක් ගන්න වීඩියෝ එකක් අනිවාර්යෙන් අරන් එන්නම්. ඔයාලත් මේ අනිවාර්යෙන් try කරලා බලන්න. අර අනිවාර්ය විත්ඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ බලන්න මගේ චැනල් එක අනිවාර්යෙන් subscribe කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා ඕල් දාලා තියාගන්න. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකකුත් දාන්න. ඒ විතරක් නෙමෙයි, ඔයාගේ යාළුවන්ටත් මේකෙන් සල්ලි ගන්න අනිවාර්යෙන් මේ වීඩියෝ එක ෂෙයා කරලා ඒගොල්ලන්ටත් දෙයක් කියලා දෙන්න බලන්න. එහෙනම් මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. අදට මං ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්..